හායි ෆ්‍රෙන්ඩ්ස්, මම ඉන්නේ ඇත්ත වශයෙන්ම කියනවා විශාල ගෙයක් මැද්දේ. මේක හරියටම කියනවා නම් සුද්ද සුද්දියෝ කාමර අරන් බඩු ගහපු පොට් එකක්. මොකද්ද බඩු ගහපු පොට් එක? ඒත් එක්කම මේකේ මිදුල පැත්තට අපි ඇවිදින් කතා කරනවා නම් ඇත්ත වශයෙන්ම මේ මිදුලේ මෙන්න මේ පැත්තට වෙන්න බලා ගන්නට පුළුවන් උදැල්ලක් වෙනුවට පාවිච්චි කරපු සවලක්. මේකේ මෙන්න මේ ආකාරයේ මිටක්, හරියටම කියනවා ත්‍රිකෝණ ආකාරයේ මිටක්. එහෙමත් නැත්තම් මෙතන තලය ගැන කතා කරනවා නම් කොටු හැඩේ සුපිරි තලයක් දැක බලා ගන්නට පුළුවන්. ඒත් එක්කම අපිට බලා ගන්නට පුළුවන් හරිද මෙන්න මේ ආකාරයේ ඉදලක්. හරියටම කිව්වොත් මේ ඉදල අපිට ඕනනම් අරගෙන ගිටාර් ගැහීමේ හැකියාවක්ද ඔයගොල්ලන්ට දැක බලා ගන්නට පුළුවන්. මේක වටපිටාව ගැන කතා කරනවා නම් මෙන්න මෙතනක් තියෙන්නේ කාමරයක්. සුද්ධ සුද්ධියෝ ඇත්ත වශයෙන්ම කියනවා නම් මෙතනත් පැදුරු එලාගෙන පවා සුකාගත්තු තැනක් කියලා ඕගොල්ලන්ට වැටහෙනවා ඇති. ඇත්ත වශයෙන්ම කියනවා නම් අන්න අර මුල්ලක ඉඳලා හරිද ඒගොල්ලෝ ජිගි ජිගි සෙල්ලම් දානකොට මම එහා මුල්ලේ ඉඳලා අන්න අර මුල්ලේ ඉඳලා ට්‍රැක්ටර් පැදපු කොල්ලෙක්. හරියටම කියනවා නම් ට්‍රැක්ටරේ පැද්දේ මම මෙන්න මේ ආකාරයට ඔන්න ඔහොම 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 ගාලා ට්‍රැක්ටර් පැදපු කොල්ලෙක් තමා මම.